Yo, what's up people? මොකද වෙන්නේ? ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ මේ ඉන්දුනීසියා මේ ACC එක මේ ඇකවුන්ට් එක තියෙන දේවල්, හරිද? ඉන්දුනීසියා ඇකවුන්ට් එක තියෙන දේවල් තමයි අද ගෙනල්ලා, හරිද? මේ මුලින්ම යන් අපි ලක් රොයල් එකට, හරිද? ලක් රොයල් එකට ගියාම මේ වගේ ගන් එක තමයි තියෙන්නේ, හරිද? මේ ස්පින් එක. මේක හැමෝටම තියෙනවනේ. මේක හැමෝටම තියෙනවා, හරිද? මේ ලෝ දෙයක් ආවේ නෑ, හරිද? මේක බොට් ඇකවුන්ට් වලටත් දෙනවා නේ මචං. ඔව් බොට් ඇකවුන්ට් වලටත් දෙනවා මේක. තව වවුචර් පහයි තියෙන්නේ බං. බං බලන්න ඉතින් මේක ඩයමන්ඩ් වලින් ස්පින් කරනවා නම් මේ ඩයමන්ඩ් 19 බං මේ. ආයේ තියෙනවා මේකත් අපි රිටර්න් කරයි දන්නේ, හරිද? මේක ඩවුන්ලෝඩ් කරන්න යන්න මේක එන්නේ නෑනේ. මේ මේක දීලා තියෙනවනේ මාළු වගේ එක. මේ මාළු වගේ එක දීලා තියෙනවනේ. නෑ දෙන්නේ නෑ. මේ මේකට දීලා තියෙනවා මේ සර්වර් එකට මේ ඇනිමේෂන් එක දීලා තියෙනවා. ආයේ තියෙනවා බුය පස්සේ, හරිද? මේකට මචං මේකට යනවා, හරිද? මේකට ඩයමන්ඩ් යනවා. දැන් අපි අර 199ට මං තියෙන්නේ මේකේ. මේකේ මං තියෙන්නේ මේ දානවා නම් ඩයමන්ඩ් 300ක්ම දානවා, හරි. 300ක්ම යනවා දානවා නම්, හරිද? නිකන් දාන එක. අරක දානවා නම් 800ක් යනවා, හරිද? එහෙම තමයි යන්නේ. මේ වගේ බණ්ඩලයක් තියෙනවා, හරිද? මේ බණ්ඩල් එකත් අපිට එයි, හරිද? බණ්ඩල් එකත් එයි අපිට, හරිද? ආයේ තියෙනවා මේවා මොනවද බං මේ? මතක නෑ, කමෙන්ට් එකක් දාන්න, හරිද? මේවා තාම තියෙනවා මේක. ආයේ මේ බණ්ඩල් එක දීලා තියෙන්නේ මේ සැරේ දීලා තියෙන්නේ. අපිට දුන්නේ ගිය මාසෙනේ. මුන්ට දීලා තියෙන්නේ මේ මාසේ. මේ බණ්ඩල් එක. ආයේ මේ හයිපර් බුක් එකක් තියෙනවා බං. මේ ඩයමන්ඩ් 39 බං. මං ඉන්දුනීසියා සර්වර් එක හදන හැටි කියන්නම්, හරිද? මේක මං වෙනම වීඩියෝ එකකින් දාන්නම්, හරිද? මේ ආයේ තියෙනවා මේ මොකද්ද බං මේ මොන ගන් එකද මේ? අනේ මන්ද බං. මේ වගේ ගන් එක කර, හරිද? මේ ගන් එක කර මේ තියෙනවා මේ ඩයමන්ඩ් 39 බං. ඩයමන්ඩ් 39 යන්නේ. අපේ තමයි යන්නේ 300 ගාන. ආයේ මේ මොන ගන් එකද බං මේ? මොකක් හරි ගන් එකක් බං. මොකක් හරි ෂොට් ගන් එක, හරිද? මේ තියෙන්නේ ඊළඟට එන්න තියෙන මේ ගෝල්ඩ් රොයල් එක, හරිද? මේ වගේ තමයි තියෙන්නේ ගෝල්ඩ් රොයල් එක. මේ වගේ තමයි ගෝල්ඩ් රොයල් එක තියෙන්නේ, හරිද? මේක දීලා තියෙනවා නේ බං කලින් අපිට. මේ කලින් දීලා තියෙනවා, මේ සැරේ දීලා තියෙනවා, හරිද? මේ සැරේත් දෙනවා, ඊළඟ සැරේත් දෙනවා, හරිද? මං කලිසම් හිටන් ඉන්නවා බං. මචං මොකද්ද? මචං කිට් එක හම්බුණා, හරිද? කිට් එක හම්බුණා. තව මොකද්ද? මේ කලිසම් එහෙම වෙන වෙනම බොදු හම්බෙන්නේ බං. මේ කලිසම් එහෙම වෙන වෙනම මේකට හම්බෙන්නේ. අර කලින්, ඒ කියන්නේ කලින් අර හිප් හොප් බන්ඩල් එහෙම අර තනි තනින් අර මේ සාමාන්‍යයෙන් දන්නේ නැද්ද බං? දැන් මතක නෑ. මම ලක් එක එකකින් කැරුවේ. මේ කට්ටියට මේ කොඩිය ගහන ඒවා එහෙම දීලා තියෙන්නේ මේ සැරේ. අපිට කලින්ම දුන්නනේ බං. මුන්ට මේ සැරේ දුන්නේ. දීලා තියෙන්නේ දුන්නේ නේ දීලා තියෙන්නේ. මේ කොඩිය ගහන එක එහෙම. ආයේ එච්චරයි නේ බං කියන්න තියෙන්නේ. ආයේ බං මේක ස්ටෝර් පැත්තට ගියොත් එහෙම සුපිරියක්, හරිද? ස්ටෝර් පැත්තට ගියොත් සුපිරියක්. සුපිරියම්ම තමයි ඈ. මේ බලපංකෝ බං, බොරු කියනවා නම් බලපන්. බලපංකෝ මේ හයිපර් නේ බං. ඔව් මේ හයිපර්. මේ බලපන්. ඔව් මේ බලපන් බනි බන්ඩල් එක බං මේ පර්මනන්ට් නෙවෙයි. දවස් 3කට මේ දෙනවා මේ. මේ හම්බෙනවා බං මේ පෙට්ටියක් ගත්තාම පෙට්ටිය එක කලිසම වෙනම එහෙම එහෙම මේ බලපන්. පට්ටම වාසියක් හරිද? ඒ වදිවල මේ මොකද්ද බං මේ? මේ ලයිට් යන්නේ මේ නෑ. මොකක් හරි ලයිට් එක හරිද? බලපන් මම මෙතනින් පෙන්නගෙන යන්නම්.. එලයිට් හිටන් මේ මුන් දෙනවා බං අපේ සර්වර් වලට මොනවද දැන්. කිට් පැත්තට ගියොත් එහෙම එච්චර දෙයක් බලා ගන්න නෑ කිට් පැත්තේ නම් හරිද? අපිට දීලා තියෙනවා වගේ තමයි ඉතින් ඔය. ආ මේ මේක දීලා තියෙනවා. ස්කෝපියෝගේ අර මේ මොකද්ද බං? මාස්ක් දෙක මේ ඒන්ජලික් පැන්ට් මේ මැක්ස් මාස්ක් එකයි මේ මාස්ක් එකයි වින්ටර්ලෑන්ඩ් මේ මාස්ක් එකයි එහෙම දීලා තියෙනවා මාස්ක් හරිද? වෙන ගොඩක් දීලා තියෙනවා මේ. බොරු කියනවා නම් බලපන්. මේ ෆුල් කිට් පැත්තෙන් ගියොත් එහෙම අපිට දීලා තියෙන ටික තමයි. මේ ඉමෝට් එහෙම බලපන් මේ හරි. පොඩ්ඩක් පෙන්නන්න. මේක ලොල් එකක් දෙනවා බං මේ බලපන්. ඒ ලොල් එක 150 ඩයමන්ඩ්. 150ට දෙනවා ලොල් එක බලපන්. මේ මේවා ඩයමන්ඩ් පහට මේවා මේ දවස් 24කට හම්බ වෙනවා. මේ ඇලොක් එහෙම සුපිරියක් තමයි ඈ. මේ ආට් දෙන එක කෝබ්‍රා බන්ඩල් එක මේ බන්ඩල් එහෙම දෙනවා බං දවස් 20 ගාන දවසකට හරිද? දවසකට ඩයමන්ඩ් පහ විතර යනවා හරිද? මොකද්ද මේ ලොල් එකත් පර්මනන්ට් දෙනවා බං ඩයමන්ඩ් දෙකකට මේ. මුන්ට නම් ඉතින් ගානක් නෑ මේ ඩයමන්ඩ් තුනයි මේක. ආයි මේ පැත්තට ගියොත් එහෙම ඩයමන්ඩ් තුන. අපේ 1000 ගානක් යන එක මුන්ට 300 ගානක්. කෝබ්‍රා බෑග් එකක් තියෙනවා. ඒ වගේම මේවා නේ මන් දන්නේ නෑ බං. ඔයාලා හදාගෙන මේ මේ මියුසික් එහෙම ගන්නත් තියෙනවා බං. මේවා ඉතින් අපේ ඒ වගේ තියෙනවනේ බං. මේවා අපේ ඒවා තියෙනවා. විශේෂත්වයට තියෙන්නේ මේ මේ මේවා අකුරු එහෙම මේ පර්මනන්ට් ගන්න පුළුවන් මේ කොයින් 200ක් දීලා මේ දවසකට. අපි එක අකුරක් අරන් බලමු. උන් යා එක අකුරක් හරිද? මේවා ඕල් ස්කින් පැත්තට ගියොත් එහෙම මේ අන්ද බං මේ එක එක ඒවා තියෙනවා. බූයා ඩේ එකට දුන්න එකක් තියෙනවා. අංක බලපන්. කෝබ්‍රා. කෝබ්‍රා මේක ඩයමන්ඩ් 400යි. කෝබ්‍රා 400යි. ඩයමන්ඩ් 400යි. ආයේ මචං මේ මැජික් කියුබ් වලට මේ මතකද දන්නේ නෑ. මේ මේක බං මේ තියෙන්නේ. ඩවුන්ලෝඩ් කරන්න ඕනේ නෑ මේ. මේ තියෙන බං. මේ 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 නයිට් ක්‍රවුන් කියලා බන්ඩල් කියලා තියෙන්නේ මේ. අන්න ඒකත් මේ දෙනවා මැජික් කියුබ් එකට. මේවා නම් මේවා නම් ගණන් බං. ඒවා ගණන් හරි. මේ නිකන් දෙනවා නම් ගණන්. එච්චරයි ඉතින් කියන්න තියෙන්නේ. හරිද? එච්චරයි කියන්න තියෙන්නේ. එහෙනම් හැමෝටම සුබ දවසක්. බයි බයි.